බොයිස් ඇන්ඩ් ගර්ල්ස් සුම්ම දෙන්න කොල්ලෝ කෙල්ලෝ සෙට් එක ගැම්මට ඉන්නවද? ඉතින් බොයිස් ගැම්මට බොයිස් යාළුවෝ වගේ කොපි එකක් ගත්තා හරිද? ඉතින් අද මචං මේකේ චූටි රිවිව් එකක් තමයි බොයිස් ගැම්මට දෙන්න යන්නේ. අපි බලමු වීඩියෝ එක. එහෙනම් බලමු බොයිස් ඇකවුන්ට් එක වාසිද කියලා හරිද? ඉතින් බොයිස් වීඩියෝ එකට යන්න කලින් දෙයක් කියන්න තියෙනවා. ගැම්මට බොයිස් කට්ටියම මචං ලයික් කරලා සබ් කරලා හතර වටේ ෂෙයා කරලා සපෝට් එකක් ඕන බොයිස්. මට දවස් 4ක් විතර වීඩියෝ දාන්න බැරි වුණා. චැනල් එකේ පොඩි අවුලක් ගිහිල්ලා. ඉතින් හරිද? ඉතින් ඒක කොහොම හරි බොයිස් හරි ගස්ස ගත්තා ගැම්මට. ඉතින් දැන් දිගටම වීඩියෝස් ටික දාගෙන යනවා. ඉතින් හූනෙක් කෑ ගහනවා බොයිස්. විශාල කඩට යන්න බා හූනකට හරිද? හරි ඉතින් හූන් අදාළ නෑ මචං. අපි යමු එහෙනම් ගැම්මට අද වීඩියෝ එකට. එහෙනම් ෆයිල් එක පැත්තට යමු. ඉතින් බොයිස් ඔන්න මචං ලෙවල් 56 ID එක තියෙනවා මචං 120 112යි 05යි 06යි 31යි 21. ඕකේ. ඉතින් බොයිස් TDM දෙක හරිද? T T T T වචනත් පැටලෙනවා. TDM දෙක හරිද? ඉතින් මේ නේම් චේන්ජ් කරනවා. ඉතින් අද නෙමෙයි නේම් චේන්ජ් කරන්නේ. ගැම්මට ප්‍රයිම් ලෙවල් 3 තියෙන එක. ඊට පස්සේ මචං මූවිය පස් තුනක් දාලා තියෙනවා. හෙඩ්සෙට් අම්මට වඳුරුත් පනනවා බොයිස්. හරි ඒවා දාලත් නෑ වීඩියෝ එකට. හෙඩ්සෙට් ආర్టిස්ට් එක තියෙනවා. ඊපස්සේ මේ පැත්තට අම්මා මේවා පෙන්නන්න. හරි කමක් නෑ හරිද? ප්‍රයිම් ලෙවල් 3 තියෙනවා හරිද? අම්මට තව 320යි වල 4 එකට යන්න. හරිද? ගැම්මට අපි එහෙනම් බොයිස් මුලින්ම යමු නේ කිට් පැත්තට. බොයිස් ගැම්මට අපි කිට් පැත්තට යමු. ඔන්න බොයිස් ඔක්කොම බණ්ඩල් තියෙනවා බොයිස් 27ක් හරිද? මේවා දෙකක් තියෙනවා. ඉතින් මම වෙන වෙනම පෙන්නන්නම් නේද? ඒක බොයිස් 3 3 3 එක තියෙනවා මේ ස්ක්විඩ් ගේම් එක තියෙනවා. අපි කිට් ටික බලමු නේ. ඉතින් ඔය විදිහට ඔලු තියෙනවා 29ක් හරිද? ඔලු ටික ඔන්න ඔය ටික අම්මලා මේ දෙකක් ඩවුන්ලෝඩ් නෑ බොයිස් ගණන් ගන්න එපා හරිද? ඔලු ටික තියෙන ඔය විදිහට ගැම්මට. ඊට පස්සේ මචං අර මූණු ටික හරිද? මාස්ක් ටික තියෙනවා මචං ඔන්න ඔය විදිහට මාස්ක් තියෙනවා 22ක් ගැම්මට. ඒ වගේම මේකක් තියෙනවා. ඒක පට්ට රෙයා. පර්මනන්ට් රෙයා බොයිස් එක. ඊට මූණු තියෙනවා මචං හතක්. බොයිස්ලාට දෙකයි ඉතුරු ටික. අර සීන් එකක් තියෙන්නේ. කිට් තියෙනවා 56ක් ගැම්මට. අපි බලාගෙන බලාගෙන යන්නේ. බොයි ෆස්ට් එක තමයි සීන් එකක් තියෙනවා සුපිරියක් තමයි හදාන්නේ. ලස්සනයි ඒක. ඒ ගොඩක් ෆ්‍රී දුන්නේ ඒවා ටිකක් තියෙනවා මේ පේනවනේ අඩෝ ඒ ලස්සන එක. R4K එක ඇකවුන්ට් එකට වඩා මචං මේ ටිකක් තියෙනවා නේද බොයිස්. අම්මට නෙමෙයි මේක අපි ඒක දාලා බලමු. මේ වැඩිය තියෙන බොයිස් ගැම්මට. ඉතින් බොයිස් දැන් මේ ඉතින් කට්ටිය මචං මේ ඇකවුන්ට් එක ගෙනාට පස්සේ බලයි මේ කෝ අර ඇකවුන්ට් එක ඒක මේ අපිට දෙනවද? ඉතින් බොයිස් කනගාටුවෙන් කියන්න ඕනි මචං ඒක නම් දෙන්නේ නෑ හරිද? මොකද කිව්වොත් මේ දැන් ඉතින් කට්ටිය මට මේ බයින්න එපා මේ අපෝ මේ කූපයා ඔහොම කියලා හරිද? මේ අම්මට බොයිස් කකුල් දෙක මිස් වෙනවා හරිද? ඉතින් මේ ඇයි කියලා කිව්වොත් ඉතින් ඒකේ තමයි බොයිස් මගේ YouTube channel එක තියෙන්නේ හරිද? බොයිස් මේ අර මේ පැංච 99 දාගෙන ඉන්න මොකක් හරි එකක් හරිද? ඉතින් ඒක තමයි බොයිස් මේ මගේ YouTube channel එක තියෙන්නේ හරිද? ඒ Gmail එකට තමයි හැදලා තියෙන්නේ. ඒක තමයි බොයිස් ප්‍රශ්නේ හරිද? ඒක තමයි පුරස්නේ මේ නැත්තම් මං ඒ ඇකවුන්ට් එක තෝරන දෙනවා හරිද? ඉතින් මේක තමයි මට ප්‍රශ්නේ මේ. බලමු ඉස්සරහට මොකක් හරි සීන් එකක් ගහන්න පුළුවන් ඉතින් මේ ඔයගොල්ලන්ට දෙන්න ඇකවුන්ට් එක හරිද? ඉතින් සපත්තු තියෙනවා මචං. අපි ඇකවුන්ට් එක මචං කිව්වෙත් නෑනේ. ෂර්ට් තියෙනවා, ෂර්ට් කලිසම් තියෙනවා බොයිස් 43ක්, ෂර්ට් තියෙනවා 56ක්, සපත්තු තියෙනවා බොයිස් 39ක් හරිද? ඔහොම බලාගෙන යමු. ඉතින් මේ අවුලක් නෑ. ඉතින් මං ගානත් අන්තිමට කියන්නම්. දැන් මට මේක මං ගත්තා. ඕකේ බොයිස් එහෙනම් අපි යමු හරිද? අපි මෝඩ් පැත්තට යමු හරිද? ඔන්න බොයිස් අපිට මෝඩ් තියෙනවා මෙන්න මේක. ඊට පස්සේ මෙන්න මේක තියෙනවා. ඊට පස්සේ ආයේ නරුටෝ මේක තියෙනවා. ඊට පස්සේ මේක තියෙනවා. ඊට පස්සේ මෙන්න මේක තියෙනවා. ඊට පස්සේ අපේ මේක තියෙනවා ගැම්මට. ඊට පස්සේ මේක තියෙනවා. ආයේ මේක තියෙනවා.. ආයි මේක තියෙනවා. ආයි මේක තියෙනවා. මේක තියෙනවා. හරිද? ඇනිමේෂන් එකක් තියෙනවා බොයිස් එකක් හරිද? බොයිස් ඇනිමේෂන් එකක් තියෙනවා දැම්මට. කලෙක්ෂන් පැත්තට ගියොත් ඉතින් බෑග් ටික තියෙනවා බොයිස් ඩවුන්ලෝඩ් නෑ මේ බෑග් නම් හොඳේ. මං අර බෑග් එක පේන්නේ නැති වෙන්නනේ දාන්නේ. ඒක මට එච්චර සෙට් නෑ. ලූට් බොක්ස් තියෙනවා ලස්සනට සෙට් එකක් ඈ. ලූට් බොක්ස් තියෙනවා ලස්සන සෙට් එකක් ප්‍රයිස්. ඉතින් බොයිස් ඒ වගේ මෙන්න මේක තියෙනවා නේ. මේක වටිනවා බොයිස්. දැන් මට මේක තියෙනවා. ඉතින් මේක වාසි අර හතර දෙනාම යන ස්කයි ඩ්‍රයිව් එක නේද? ඔය ස්කයි වින් එක නේ. ඔය හතර දෙනාම යන එක ඒක වාසි. ඒක තියෙනවා දැම්මට. අර සුපිරි ස්කයි වින් බෝට් එකක් තියෙනවා හරිද? ඔය බාගට බාගට ඩවුන්ලෝඩ් නෑ බොයිස්. මොකද මං මේ ඩිලීට් කරා ගේම් එක හරිද? වෙහිකල් පැත්තට ගියොත් ඉතින් බෝර් මේ ලස්සනයි. අඩෝ මේ මේක තියෙනවා. හරි ඊට පස්සේ මේ මේක එහෙම ඩවුන්ලෝඩ් නෑ බොයිස්. අම්මට එහෙම මේක තියෙනවා දැන් මට. අර R4 එකේ තිබ්බ එක ඒක පට්ට. බොයිස් හැම එකටම වගේ තියෙනවා නේ. මේ අම්මට ට්‍රේල් එකක් තියෙනවා. වාසි මේ මේවා තියෙනවා. හරි එහෙනම් බොයිස් අපි ගැම්මට මේ අපි යමු බොයිස් වෙපන් පැත්තට හරිද? මුලින්ම අපි එක එක බලමුනේ. ගැම් හරි. ඔන්න බොයිස් පටන් ගද්දිම අම්බෝ බොයිස් මේක ගැන නම් කතා කරන්න එපා හරිද? මේක වදිනා නෙවෙයි කනකින් ගාගෙන යන්නේ හරිද? රේට් ඔෆ් ෆයර් ඩබල් එක ප්‍රශ්නේ ටැංක් එකට සෙට් වෙන ඒකෙත් ඇකියුරසි ඩබල් හරිද? ඒ අර ටික දුන්න එකක් තියෙනවා. ඊට පස්සේ මේ එක තියෙනවා වාසි එක මේ ෆ්‍රී දුන්න එක තියෙනවා. ඒවා ෆ්‍රී නේද බොයිස් දුන්නේ? මේක නම් වදිනවා නේ බොරු කියන්න ඕනේ නෑනේ. මේක පට්ට මෙන්න මේක. මේක පට්ට. ඊට පස්සේ AK47 තියෙනවා බොයිස් මැගසින් ඩබල්. Magazine double. මේක නෑ දාන්නේ මේක තුනක් තියෙන දැම්මට ඒකට තියෙන තුනක් අරකට තියෙන හතක්. ග්‍රෝසර් පැත්තට ගියොත් මචං ග්‍රෝසර් එකට එකක් තියෙනවා අනිත් එක පර්මනන්ට් නෑ. මේ ඕනම එක දාලා නෑ මං හරි. ඊට පස්සේ මචං ෆාමස් පැත්තට ගියොත් ෆාමස් වල මේක තියෙනවා පර්මනන්ට්. මේක තියෙනවා පර්මනන්ට්. ඊට පස්සේ මේකක් තියෙනවා පර්මනන්ට්. මේකක් තියෙනවා. ෆාමස් වල තුනක් තියෙනවා. ඊට පස්සේ බොයිස් මේකේ XM8 තියෙනවා ලෙවල් දෙකේ. XM8 දෙකක් තියෙනවා මේක ඇකියුරසි මේක හරිද ඕක තියෙනවා. ඊට පස්සේ 94 නෑ. ඔය ප්ලාස්මා එකට එකක් තියෙනවා. AUG එකක් තියෙනවා. පැරපල් එකට දෙකක් තියෙනවා හරිද? ඊට පස්සේ කිංෆිෂර් එකටයි G36 එකටයි නෑ. ටච් එක නෑ. ඊට පස්සේ M14 එකට නේ. M14 එකට දෙකක් තියෙනවා. මේක නෑ දාන්න මේක ඩවුන්ලෝඩ් නෑ. ඒ අම්මට තුනගේ බංග. ඊට පස්සේ ගැම්මට SVD එකට දෙකක් තියෙනවා ඈ මේ සුපිරි ඈ. මේකත් වදිනවා ඈ. මේකත් මරු. ඊට පස්සේ මේක තියෙනවා ගැම්මට. උප්‍රක එකට එකක් තියෙනවා. ACD ඉන්නත් මේක තියෙනවා. මේකත් මරු. මේක මරු ඈ. මේකත් වාසි. මේක තියෙනවා. ඊට පස්සේ ඒකට දෙකක් තියෙනවා හරිද? ඊට පස්සේ අපි මැෂින් ගන් පැත්තට යමු. අම්මට මොකක් හරි එකක් කරනවා දැම්මට. ඔය මැෂින් ගන් තියෙනවා දෙකක් හරිද? මේකේ මේක හොඳයි නේ. ඊට පස්සේ M60 එකක් තියෙනවා. දවස් ගන්න කියාපන්කෝ තියෙන්නේ. ඔව් දවස් ගන්න තියෙන්නේ. ඒ කියන්නේ මචං M60 එක නෑ හරිද? කෝට් එකට එකක් තියෙනවා. අම්මා බං ඉතින් නේද මේ පොඩි අවුලක් ගියා. ඉතින් මෙතනින් මම ගත්තේ UMP එකට තියෙනවා මචං මේ තුන හරි. UMP එකට මචං මේක හොඳයි රේට් ඔෆ් ෆයර්. ඊට පස්සේ මචං MP5 එක තියෙන Evo එක level 3 ගැම්මට. ඊට පස්සේ මේ දෙක තියෙනවා. VSS එකටත් එකක් තියෙනවා මේකේ රේට් ඔෆ් ෆයර් ඩබල්. ඊට පස්සේ මචං ඒ ඩැමේජ් ඩබල් අයි මැගසින් ඩබල් එක තියෙනවා. ඊට පස්සේ P90 තියෙනවා. ඊට පස්සේ වෙක්ටර් එකක් තියෙනවා. ඊට පස්සේ මේ මොකද දෙකක් තියෙනවා. ඊට පස්සේ බයිසන් බිසෝන් එකට දෙකක් තියෙනවා ඉස්සරහට. ඊට පස්සේ ෂොට්ගන් පැත්තට ගියොත් ඉතින් අපේ හය ෂොටි එකක් තියෙනවා. ඊට පස්සේ අපි ස්පාස් 12 එක තියෙනවා. මේක නම් මගේ ප්‍රියතම එක. දන්නවනේ බොයිස් ඔයගොල්ලෝනේ. වාසි. අර දෙකකට වෙන මචං මේක තියෙන්නේ. තව අවුල් නෑනේ. ඊට පස්සේ බොයිස් මැක්ස් 7 එකත් වැඩි ඉතින්. මේක තියෙනවා මැක්ස් 7 බොයිස් තුනක් තියෙනවා නේද, මේ ඩවුන්ලෝඩ් නෑ. ඒ පස්සේ එක්කේ පැත්තට ගියොත් මේ අර බූය පාස් වෙන එක, බූය පාස් එකේ තියෙන ඒක රැන්ක් එකේ ආපහු. ස්නයිපර් පැත්තට ගියොත් වාසි ලැබෙන්නේ ඇත්තටම වාසියක්. ඔය K90 පැත්තට ගියත් අර බූය පාස් එක දෙක. ඊට පස්සේ M2P එක තියෙනවා. ඊට පස්සේ M24 තුනක් තියෙනවා. මේක පර්මනන්ට් නෑ, මේක පර්මනන්ට් ගහන්න කොහොමත් මේ බූය පාස් එක දානවා මම මේ සැරේ. චුටි පිස්ටල් පැත්තේ මේ ටික තියෙන්නේ. මිනි යූසි එකට තියෙනවා බොයිස් මෙන්න මේ ටික. ඔය දෙක ඩවුන්ලෝඩ් නෑ. ඊට පස්සේ මේ මේවා පැත්තට ගියොත් මේ පෑන් හතරක් තියෙනවා නේද? සුපිරි පෑන් හතරක්. ඊට පස්සේ මේ මේවා පැත්තට ගියොත් එහෙම ඒවා අටක් තියෙනවා නේද? අම්බෝ බොයිස් මේක මතකද හලෝ? ඒ ඒක මතක උන් ඉන්නවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න මොන වගේ ඉවෙන්ට් එකකටද ආවේ කියලා. මුලින්ම පාර මොන වගේ ඉවෙන්ට් එකකටද ආවේ කියලා කමෙන්ට් එකක් දාන්න බොයිස්. ඊට පස්සේ මේ පොඩු තියෙනවා මචං හතක් ඈ. අම්බෝර් මේ ගිටාර් එක. ඊට පස්සේ ඕක තියෙනවා බොයිස්. ඊට පස්සේ මේ නෝමල් ටික තියෙනවා. මේක තමයි සුපිරි. ඊට පස්සේ කඩු අබ්බෝ කටාන පැත්තට ගියොත් කටාන දෙකක් තියෙනවා මේ සුපිරි කටාන දෙක. ඊට පස්සේ මේ ස්ටයිල් පැත්තට ඇචීව්මන්ට් මේක ලස්සනයි නේද? ඊට පස්සේ ෆිෂ් නෑ, ග්‍රැනේඩ් 10ක් තියෙනවා. වෝල් ස්කින් 6ක් තියෙනවා. මේ ටික ඩවුන්ලෝඩ් නෑ බොයිස්, මං ගහන්න වෝල් එකක් තියෙනවා නේ මේකේ. මං ප්‍රයිම් ලෙවල් වෝල් එක දාගෙන බොයිස් ගහන්නේ, මේක ලස්සනයි නේද? මේ හරි එහෙනම් අපි ගම්ම. ඊට පස්සේ අපි ඕත පැත්තට ගමු. මේකට එකක් තියෙනවා නේද? මේකට ගන්න ස්කින් එකක් තියෙනවා. හරි මේ මෙච්චර තමයි අපි ගැලරි බලමු. ඔන්න බොයිස් පේනවා තියෙන වර්ල්ඩ් ගන් ස්කින් මචං 104ක් තියෙනවා නේද? 104ක් තියෙනවා. පේනවා තියෙන ගන් ස්කින් සෙට් එක බොයිස්. අවුලක් නෑ. ඉතින් ගාන බොයිස් හරිද? මේක ගාන මචං 3000යි හරිද? ඒ ගාන මචං 3000යි. ඉතින් මේක මේ මං ගත්ත ගාන හරිද? ඉතින් දිගටම දැන් මම මේකේ තමයි සෙල්ලම් ගන්න. අපි බලමු මේ මගේ YouTube channel එක වෙන Gmail එකට දාගන්න වගේ පුළුවන් වුණොත් මේ ඕගොල්ලන්ට හරි ඇකවුන්ට් එක දෙන්නම්. ඉතින් කට්ටිය බලන්න මොන ඇකවුන්ට් එකද කියලා අලුතෙන් ආපු කට්ටිය හරිද? මෙන්න මේ ඇකවුන්ට් එක හරිද? කෝ බොයිස් එක. මෙන්න මේක දැම්මට ඔය M2 වෙන ලීඩර් බෝඩ් ගිහින් තියෙනවා. ඉතින් මචං පේනවනේ ලීඩර් බෝඩ් M2 ස්නයිපර් ම තමයි ඒක. බී ඔය සෙට් එක තියෙනවා. ගැම්මට. එහෙනම් බොයිස් ඇකවුන්ට් එක සුපිරිද? ගැම්මට බොයිස් එහෙනම් අදට වීඩියෝ එක මම එන්ඩ් කරනවා. ඉතින් අනිවාර්යෙන් බොයිස් සබ් කරලා ලයික් කරලා 4 වැඩේ ෂෙයා කරන්න බොයිස්. මං දවස් 4කින් විතර වීඩියෝස් ගෙනාවේ නෑ. ඒ නිසා බොයිස් පොඩ්ඩක් රීච් එක බැහැලා තියෙන්නේ. ගැම්මට සපෝට් එකක් දෙන්න. කොල්ලෝ සෙට් එක. එහෙනම් බොයිස් අපි ගියා..